උෂ්ණත්වය සහ උෂ්ණ මිතිය, ප්‍රසාරණය, වායුවල හැසිරීම, වායු පිළිබඳ ශාලක වාදය, තාප මිතිය, පදාර්ථයේ අවස්ථා විපර්යාස, වාෂ්ප තාපගතික ක්‍රියාවලි, තාප සංක්‍රාමණය කියන පරිච්ඡේද 9 යටතේ භෞතික විද්‍යාව නව විෂය නිර්දේශයේ හතරවන ඒකකය තාප භෞතිකයට අදාළව විෂය කණුව අන්තර්ගත පොතක් විදිහට තාප භෞතිකය කියන මේ පොත හඳුන්වලා දෙන්න පුළුවන්. ආචාර්ය පී කීකේනගේ මහතා විසින් රචනා කළ තියෙන මේ පොතේ අන්තර්ගත සිද්ධාන්තවලට අදාළ ප්‍රශ්න සහ පිළිතුරු, පියවරෙන් පියවර විසඳන ලද උදාහරණ, ඒ ඒ පරිච්ඡේදවලට අදාළ පසුගිය විභාග ප්‍රශ්න සහ පිළිතුරු, අභ්‍යාස, කෙටි සටහන් අන්තර්ගත වෙලා තියෙනවා. පිටු 132කින් යුක්ත මේ පොතේ අදාළ රූප සටහන්, ප්‍රස්තාර, වගු ඉතාමත් පැහැදිලිව තමයි අන්තර්ගත කරලා තියෙන්නේ. ඒ ලෙවල් ෆිසික්ස් වලට හොඳ රෑන්ක් එකක් ගන්න ඔයා පරිශීලනය කළ යුතුම පොතක් විදිහට හඳුන්වා දෙන්න පුළුවන්.